ආයිබෝවන් කියලා අපි වෙනදා වගේම අදත් අපේ පාඩම් මාලාවට මේ ආදරයෙන් පිළිගන්නවා හැමෝම. මම අද කියලා දෙන්න යනවා පොඩි නෝර්ති ගීයක්. හැමෝම දන්නවා මං හිතන්නේ සුවඳ පද්ම ඕලු ආදි කියලා නෝර්ති ගීතයක් තියෙනවා. ඒකේ කෝරස් එකයි වර්ස් එකයි. ඒ කියන්නේ ගීතේ කොටස් දෙකක් තියෙනවා. අපි මේ දෙකම අද වාදනය කරන්න යනවා. බලමු අපි කොහොමද වාදනය කරන්න කියලා. ඒකේ මණ්ඩ ස්වරයේ ඉඳලා උච්ච ස්වර දක්වා ස්වර ගොඩක් ලොකු පරාසයකට අපි මේ ගීතේ වාදනය කරනවා. ඉතින් අර මම කලින් වැඩසටහනේ කිව්වා වගේම අපිට ස්වර ප්‍රස්ථාරයේ කියවන එක මේ හරහා පියවරෙන් පියවර පුරුදු වෙන්න. එතකොට පහසුවෙන් ගීතයක් ග්‍රහණය කරගන්න පුළුවන්. ස්වර ප්‍රස්ථාරයේ ඉස්සෙල්ලා කියවන්න පුරුදු වෙන්නම වෙනවා වාදනය කරන්න නම්. එහෙම නැතුව අමාරුයි මේක කරන්න. ඉතින් මම දැන් ස්වර ප්‍රස්ථාරයේ ප්‍රදර්ශනය කරන්නම්. එතකොට මේ ස්වර ප්‍රස්ථාරයේ පෙලින් පෙළ මම අද ඉස්සෙල්ලා ස්වර ප්‍රස්ථාරයේ කියලා පෙන්නලා වාදනය කරලා පෙන්නන්නම්. බලන්න ඕගොල්ලොත් මං විදිහටම උත්සාහ කරන්න. මම මේ කරන විදිහටම වාදනය කරන්න. මම එදා කිව්වා වගේම plain notes ඒ කියන්නේ පැහැදිලි ස්වර විතරක් වාදනය කරන්න. වෙන ඇඟිලි සොලවමින් කිසිම අලංකාරයක් එකතු කරන්න උත්සාහ කරන්න එපා. ඒක අපි කරන්නේත් ක්‍රමවත්ව. ඒක නිසා අපි ඒක ඉස්සරහදී ටික ටික ඉගෙන ගමු. එතකන් මේ මම කියන විදිහට වෙනදා වගේම ඒ වගේ plain notes වලින් වාදනය කරන්න උත්සාහ කරන්න. ඔව් දැන් මම මේ වෙනකොට ඔයාලට ස්වර ප්‍රස්ථාරයේ පෙන්නනවා. මම ඒකේ පෙලින් පෙළ කියලා පෙන්නනවා. කියලා තමයි වාදනය කරලා පෙන්නන්නේ. මෙන්න මේ විදිහට. දැන් මේ ස්වර ප්‍රස්ථාරයේ තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති දහ පද සාරි ගාද පාප කියලා ස්වර පේලියක්. එතකොට මේක පටන් ගන්න මන්ද්‍ර ස්වර වලින්. හරි. දැන් ඕගොල්ලන්ට පේනවා මේ ස්වර ප්‍රස්ථාරය කොහොමද තියෙන්නේ කියලා. මම පළවෙනි පේලිය මේ විදිහට කියලා පෙන්නන්නම්. දප්පද සාරි ගාද පාප කියලා තියෙනවා. ඒක මෙන්න මේ විදිහට ඔයාලට පේනවනේ ඒක මන්ද්‍ර ස්වර වලින් තියෙන්නේ. යටින් තිතක් තියලා තියෙනවා. එතකොට ඒව මන්ද්‍ර ස්වර. මම දැන් මේ පේලිය වාදනය කරලා පෙන්නන්නම් මේ විදිහට. ඊට පස්සේ දෙවෙනි පේලියේ තියෙනවා ගගාරි සාරි සරි ගාරි සා. අපි අර කලින් පාඩමේ ඉගෙන ගත්තා වගේ මෙතනදිත් සරි ගාරි කියලා සරි කියලා ස්වර දෙකක් එකට බැඳිලා තියෙනවා. ඕගොල්ලන්ට පේනවා ඇති. මං හිතන්නේ දැන් ඒක ඕගොල්ලන්ට වාදනය කරන්න පුළුවන්. අපි මේ පේලිය වාදනය කරලා බලමු. මෙන්න මේ විදිහට එන්නේ. ඊට පස්සේ තුන්වෙනි පේලිය පධානි සාද මාද පාප. හතරවෙනි පේලිය එනවා මේ විදිහට ගගාරි සාරි සරි ගාරි සා. දැන් මම මේ පේලි හතරම එක දිගට වාදනය කරලා පෙන්නන්නම්. ඒ කියන්නේ ගීතේ කෝරස් එක මෙන්න මේ විදිහට අවසානයේ වාදනය වෙන්න ඕනේ. ගීතේ කෝරස් එක ඒ විදිහට එනවා. ඊට පස්සේ මේකේ වර්ස් එක එහෙම නැත්නම් ගීතේ දෙවෙනි කොටස ඔයාලට පේනවා ඇති ඒකේ ස්වර පිහිටලා තියෙන විදිය ගගග පාද සාද සා මේ විදිහට වාදනය කරමු. ඊළඟ පේලියේ තියෙනවා නිනිද පාද නිනිද පාප කියලා. තුන්වෙනි පේලියේ තියෙනවා පධානි සාද මාද පාප මේ විදිහට වාදනය කරමු. අවසාන පේලිය ගගාරි සාරි සරි ගාරි සා. දැන් අර ගීතේ දෙවෙනි කොටස එහෙම නැත්නම් වර්ස් එක මම පේලි හතරම එක දිගට වාදනය කරලා පෙන්නන්නම්. මේ විදිහට තමයි එන්නේ.
ඊට පස්සේ මම මේ ගීතයේ chorus and verse ඒ කියන්නේ chorus එක සහ verse එක කියන දෙකම මම එක දිගට මේ විදිහට වාදනය කරලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට පුරුදු වෙන්න මේ විදිහට. සුවඳ පද්ම ඕලු ආදි කියන ගීතේ තමයි අපි මේ අද ඉගෙන ගත්තේ. එතකොට මේ ගීතේ ඔයාලට තේරෙනවා කෝරස් සහ වර්ස් කියන දෙකම තියෙනවා, කොටස් දෙකක් තියෙනවා. ඉතින් මේ විදිහට ටික ටික අපි අර පුංචි ගීතයේ ඉඳලා ටික ටික ඉහළට ටිකක් ලොකු ගීතවලට යන්න උත්සාහ කරන්න තමයි මේ යන්නේ. ඉතින් ඒකේ මේ ගීතය ඕගොල්ලෝ මේ විදිහට පුරුදු වෙන්න හිමින් පුරුදු වෙන්න. ඒ කියන්නේ ඉක්මනට වේගෙන් අපිට වාද්‍ය භාණ්ඩයක් පුරුදු වෙන්න අමාරුයි. එතකොට අපිට අර නියම ක්‍රමයට පුරුදු වෙන්න අමාරු නිසා හිමින් මේ පියවරෙන් පියවර මේ විදිහට අරගෙන આવොත් අනිවාර්යෙන් නිවැරදිව මේ භාණ්ඩය හොඳින් ඉගෙන ගන්න පුළුවන් සහ ලස්සනට ගීත වාදන ඉදිරිපත් කරන්න හැකියාව ලැබෙනවා. එහෙනම් අපි ඊළඟ පාඩමේදී ආපහු මුණ ගැහෙමු.